ඔයාලට පේන්නේ නැති බබල් රැපින් වලින් ඇතුළ ආරක්ෂිතව තියෙනවා බෑග් කවර් එකට මොනවත් වෙලා නැහැ. ඉතින් ඇතුළේ ඉතින් පැකින් එක අපි පැත්තකින් තියමු. අපි දැන් බලමු කොහොමද ඩබල් ස්ටිකර් දෙකක් කියලා දෙනවා. ඒ ස්ටිකර් දෙකේ මේකේ shipping එකේ ඩීටේල්ස් ටික දාලා තියෙනවා. ඒ වගේම මේක සීල් කරලා තියෙනවා වටේටම. සුබ දවසක් යාළුවනේ. ඉතින් වෙනදාගේම අලුත් වීඩියෝ එකක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා ප්‍රිවියු එකේ දැකපු විදිහටම අලුතෙන්ම ආපු සුපිරි ගොඩක්ම ක්වොලිටි වගේම ගොඩක්ම අඩු මුදලකට ඉක්මනින් මං ගෙනාපු සුපිරි iPhone back cover unboxing වීඩියෝ එකක් තමයි මම අද ඔයාලට මේකෙන් කියන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක බලද්දී ඔයාලට මේක කොහෙන්ද ගන්නෙ? ඒ වගේම මේක කොහොමද මිල ගණන්? මේක ගෙදරට එන්න කොච්චර කාලයක් යනවද? මේ සියලුම විස්තර මම වීඩියෝ එකේ කියනවා. ඉතින් යාළුවනේ වීඩියෝත් එක්ක දිගටම රැඳී සිටින්න. ඒ වගේම යාළුවනේ ඔයාලා අලුතෙන් මගේ වීඩියෝ එකට එකතු වෙන කෙනෙක් නම් දැන් ඔයාලා subscribe button එක click කරලා bell icon එක තෝල් කරලා තියන්න. ඒ වගේම දැන් ඔයාලා අලුතෙන් එකතු වෙන කෙනා like එකක් දාන්න, comment එකක් දාන්න. ඒ වගේම share කරන්න. හරි යාළුවනේ එහෙනම් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අන්තිමේටම details ටික ඔක්කොම කියනවා. එහෙනම් අපි යන්න unboxing වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ තියෙන මං ගෙනාවු back cover එක අපි ඉස්සලා එහෙනම් මේකේ පිටත විස්තර ටිකක් කතා කරලෙමු. ඉතින් මේක මං ගෙනාවේ කොහෙන්ද? ඒ වගේම මේකේ ඩීටේල්ස් ටික කොහොමද? shipping method එක මොකද්ද? ඒ විස්තර ටික ඉස්සලාම අපි කතා කරලෙමු. අපි පැකින් එක ගත්තොත් එහෙම ඔයාලට පැකින් එක පේන්නේ නැති තැල්ල පොඩි වෙලා නැහැ. ගානට පැකින් එක ඇවිල්ලා තිනවා. ඒ වගේම වටේටම මේක ඇවිල්ලා තියෙන සීල් ටයිප් එක. ඒ වගේම මේකට වතුර යන්න බැරි වෙන්න තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම පිටත ඔයාලට පේන්නේ නැති ඇතුළත මේකේ බබල් රැපින් තියෙනවා. ඒක අපේ එන බෑග් කවර් එකට කිසිම හානියක් නොවෙන්න. ඒ වගේම ඉස්සරහා ගත්තාම ඔයාලට පේන්නේ නැති ඩබල් ස්ටිකර් දෙකක් කියලා දෙනවා. ඒ ස්ටිකර් දෙකේ මේකේ shipping එකේ ඩීටේල්ස් ටික දාලා තියෙනවා. ඒ වගේම මේක සීල් කරලා තියෙනවා වටේටම. ඒක හොඳයි. ඒ වගේම ඔයාලට පේන්නේ නැති මෙතන යටින් ගත්තාම මේකේ අපිට ගාන කොහොමද ඒ වගේම ඔක්කොම විස්තර ටික දාලා තියෙනවා. පිටුපස ඔයාලට පේන්නේ නැති කිසිම ස්ටිකර් එකක් නැහැ. ඉස්සරහා අපිට දාලා තියෙන මෙතන නම, ඒ වගේම ඇඩ්‍රස් එක, මෙතන අපේ country එක, ඒ වගේම මෙතන එන ඔක්කොම ඇඩ්‍රස් එකේ විස්තරයි, මෙයාලගේ shipping method එකේ නමයි ඔක්කොම විස්තර ටික ඉස්සරහා දාලා තියෙනවා. ඉතින් මේ ස්ටිකර් දෙකේ එච්චර විස්තර තියෙන්නේ මේ පැකේජ් එකේ. ඉතින් යාළුවනේ මේ පැකේජ් එක හොඳට ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේන නැති පොඩි වෙලා නැහැ. ඉතාමත් ක්වොලිටියට ඇවිල්ලා තියෙනවා. මට මේක එන්න යාළුවනේ දින 14ක් වගේ ගියා. ඒ කියන්නේ සති දෙකක් වගේ ගියා. සති දෙකක් වගේ කාලයක් ඇතුළත ඉතා ඉක්මනින් මේක මට හම්බුණා. හරි යාළුවනේ එහෙනම් අපි බලමු මේක අන්බොක්ස් කරලා දැන් ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. එහෙනම් යාළුවනේ අපි පැකේජ් එක අන්බොක්ස් කරන්න බලමු. එහෙනම් මම මුලින්ම පොඩි කතරක් ගන්නවා. ඔයාලට පේන නැති මෙන්න මේ ස්ටිකරේ උඩ පොඩි ස්පේස් එකක් තියෙනවා. අපිට එතනින් කපා ගන්න පුළුවන්. ඉතින් මම එතනින් කපා ගන්නවා. බෑග් කවර් එක ඇතුලේ තියෙන කවර් එක කැපෙන්නේ නැති වෙන්න. හරි මේ විදිහට මම ලේසියෙන්ම බෑග් කවර් එක උඩ තියෙන කෑල්ල කපා ගන්නවා. පැකින් එකේ. හරි ඒක කපා ගත්තට පස්සේ ඔයාලට පේන්නේ නැති බබල් රැපින් වලින් ඇතුළ ආරක්ෂිතව තියෙනවා. බෑග් කවර් එකට මොනවත් වෙලා නැහැ. ඉතින් ඇතුළේ තියෙන අයිටම් එකට මොනවත් වෙන්නේ නැති වෙන්න තමයි බබල් රැපින් ඇතුළට දාලා තියෙන්නේ. හරි යාළුවනේ මේ ඉතින් පැකින් එක අපි පැත්තකින් තියමු. අපි දැන් බලමු කොහොමද අපේ බෑග් කවර් එක අපිට අවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන බෑග් කවර් එක මේක යාළුවනේ ඔයාලට පේන නැති හයි ක්වොලිටි බෑග් කවර් එකක් තමයි මම ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම පිටතත් මේකේ පොලිතින් කවර් එකක් තියෙනවා. හරි යාළුවනේ මම මේකත් රිමූව් කරගෙන ඉන්නා. රිමූව් කරගත්තට පස්සේ මම අනිත් ඉස්සරහ කියන ඔයාලට පේන නැති මෙතන තියෙනවා good quality කියලා එයාලගේ ලේබල් එකකුත් දාලා මේකේ. ඉතින් මේකත් අපි කවරේ අයින් කරගෙන බලමු. මම මුලින්ම මෙන්න මේ විදිහට කවරේ මෙහෙම අයින් කරගන්නවා. ඉතින් මම මෙන්න විදිහට කවරේ ගලව ගන්නවා. ඉස්සල්ලාම කවරේ ගලවගත්තට පස්සේ මම මෙහෙම බෑග් කවර් එක එළියට ගන්නවා. හරි යාළුවනේ මේ තියෙන්නේ මං ගෙනපු බෑග් කවරේ ඔයාලට පේන නැති ලස්සන ඒක වගේ විනිවිද පේන බෑග් කවර් එකක් තමයි මං ගෙනල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක soft TUP frame hybrid clear heavy duty cover එකක් තමයි මං ගෙනල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මම මේ ගෙනාවා iPhone XS Max එකට. ඉතින් ඔයාලගේ iPhone එක නම් තියෙන්නේ මේ වගේ ලස්සන බෑග් කවර් එකක් ගන්න පුළුවන්. මම මේක ගෙනාවේ black color එකෙන් වටේ frame එක වටේ black color frame එකත් එක්කම විනිවිද පේන බෑග් කවර් එකක් තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේ පෙන්නන විදිහට ඔයාලට එක එක කලර්ස් වලින් මේක මිලදී ගන්න පුළුවන්. එක එක පාටවල තියෙනවා ලස්සන කලර්ස් ඔයාලගේ ෆෝන් එකට යූස් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ බෑග් කවර් එක හරිම හොඳ බෑග් කවර් එකක්. ඔයාලට පේනවා මේකේ හොඳ ක්වොලිටියක් තියෙනවා. ඒ වගේම යාළුවනේ මම මේ පෙන්නන විදිහට එක එක ඕන කලර්ස් වලින් ඔයාලට ඔයාලගේ ෆෝන් එකටම ලස්සන බෑග් කවර් එකක් ගන්න පුළුවන්.
ඉතින් යාළුවනේ ඔයාලත් මේ බෑක් කවර් එකට කැමති නම් ඔයාලට පුළුවන් මගේ ඩිස්ක්‍රිප්ෂන් එක චෙක් කරන්න. ඩිස්ක්‍රිප්ෂන් එක යාළුවනේ මම මේකට යන ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් ගිහිල්ලා ඕනේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ ලස්සන බෑක් කවර් එකක් ගන්න පුළුවන්. දැන්ට ඇවිල්ලා තියෙන 6x එකේ ඉඳලා iPhone 15 එකට යනකම් මේකේ බෑක් කවර්ස් දැන් ඇවිල්ලා තියෙනවා. ඔයාලා ලේසියෙන්ම ඔයාලගේ iPhone එකේ බෑක් කවර් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම ඒ විස්තරත් ඔයාලට වීඩියෝ එකේ මුල කිව්වා. ඉතින් ගොඩක් දෙනෙක් ආසාවෙන් බලන් ඉන්න දෙයක් තමයි මේකේ මිල ගණන් කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේක US 784ක් වගේ වුණේ. ඒ කියන්නේ අද දවසේ ලංකාවේ මුදලින් රුපියල් 270ක් වගේ වුණේ. ඉතින් යාළුවනේ ඔයාලට අදහ ගන්න බැරි වෙන්නේ මේ එච්චර පොඩි ගානකට මේ වගේ හොඳ ක්වොලිටි බෑක් කවර් එකක් ලංකාවෙන්වත් ගන්න බෑ. ලංකාවේ රුපියල් 1000කට ආසන්න මුදලක් වෙනවා මේ වගේ බෑක් කවර් එකක්. ඉතින් ඔයාලට මේ වගේ අඩු ගානට මේ වගේ සුපිරි බෑක් කවර් එකක් ඔයාලගේ ගෙදරටම ෆ්‍රී ෂිපින් යටතේ ගෙන්න ගන්න ඕන නම් ඉතින් යාළුවනේ මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඔයාලට ඒක ගිහලා ටච් කරන්න පුළුවන්. ටච් කරාට පස්සේ ඔයාලා වෙබ්සයිට් එක ඕපන් වෙනවා. ඉතින් යාළුවනේ මම මේ ඕඩර් කරපු විදිහටම ඔයාලගේ iPhone එකට මේ බෑක් කවර් එකක් ඕඩර් කරන්න ඕන නම් මම කියපු විදිහටම ඔයාලට මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ චෙක් කරලා බලන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේකේ iPhone 6s එකේ ඉඳලා iPhone 15 එකට යනකම් මේකේ latest version එකට යනකම් බෑක් කවර්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේකේ බෑක් කවර් එකක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේක ලේසියෙන්ම ඔයාලගේ ගෙදරට ගෙන්න ගන්නත් පුළුවන්. හරි යාළුවනේ මේ ටික තමයි මම අද ඔයාලට කියන්න හිටියේ. මම සේරම විස්තර ටික ඔයාලට කිව්වා. ඒ වගේම යාළුවනේ අද ගෙන අපේ වීඩියෝ එක ඔයාලට හොඳයි නම් ඔයාලට පුළුවන් subscribe කරන්න, share කරන්න, like කරන්න. ඉතින් අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් ඔයාලා දැම්ම subscribe button එක click කරලා bell icon all කරලා තියාගන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකක් සමගින් අපි නැවත දවසක හමු වෙමු.